ආයුෂ බොහෝ වේවා සමි මීඩියා YouTube channel එක බලන ඔයාලා සියලු දෙනාටම. ඉතින් මං අද ඔයාලට කියන්න යන්නේ රාජ්‍ය සේවකයන් පිරිසක් එකතු වෙලා කරගෙන යන ලස්සන වැඩක් ගැන තමයි අද ඔයාලට සමි මීඩියා තුලින් කියන්න යන්නේ. ඉතින් මේ ගැරන්ඩියල්ල ගමේ ඉන්න රාජ්‍ය සේවක පිරිස, ඒ කියන්නේ විශ්‍රාමික රාජ්‍ය සේවකයන්, දැනට රාජ්‍ය සේවයේ නියැලිලා ඉන්න රාජ්‍ය සේවකයන් සහ තුන් සියලු දෙනා එකතු වෙලා කරගෙන යන ලස්සන වැඩක්. ඉතින් මේ එයාලා රාජ්‍ය සේවක සංසදයක් පිහිටවගෙන තියෙනවා ගමේ. ඉතින් ඒ ගමේ සියලුම පොදු වැඩ ගොඩක් මෙයාලා කරලා තියෙනවා. ඉතින් ඒ කරපු වැඩ වලින් එකක් ගැන තමයි අද මං ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් මේ මිනිසුන් වෙනුවෙන් කරපු ලස්සන වැඩක් මේක. ගොඩක් වටින දෙයක්. මොකද මෙයාලා රාජ්‍ය සේවක සංසදයෙන් තුලින් මිනිස්සුන්ට මගී ආවරණ දෙකක් දැන්ට ඉදි කරලා තියෙනවා. මෙයාලගේ වියදමෙන් මගී ආවරණ දෙකක් දැන්ට ඉදි කරලා තියෙනවා. ඒ කියන්නේ බස් එකට එන මගීන්ට කොහොමත් අවුවෙන් වැස්සෙන් ආරක්ෂා වෙන විදියට මෙයාලා ඒක නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක්ම වටිනවා. ඉතින් එහෙම දෙයක් නැතුව තිබිලා තියෙන්නේ ගමට. ඉතින් මෙයාලා ඒක ගැන හිතලා දැන්ට දෙකක් ඉදි කරලා ඉවර අවසానයි. ඉතින් ඉදිරියට මෙයාලා වැඩ තව ගොඩක් කරන්න තියෙනවා. ඉතින් අපි ඉදිරියේදී කතා කරමු ඒවා. ඉතින් දැන්ට ඒ වීඩියෝ එක බලන්න මං ඔයාලට ඒක පෙන්නන්නම් කොහොමද කියලා. ඉතින් ඒ රාජ්‍ය සේවක පිරිස එකතු වෙලා කරලා තියෙන දේ හොඳයි නම් ඔයාලා හොඳ කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දෙන්න. වීඩියෝ එක බැලුවද? කොහොමද වැඩේ හොඳයිද? ඉතින් ඔයාලට හිතෙනවද මේ වගේ දෙයක් කරා නම් හොඳයි කියලා මිනිස්සු වෙනුවෙන්? මිනිස්සු වෙනුවෙන් දෙයක් කරන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක්ම වටින්නේ.